ශ්‍රී ලංකා කණ්ඩායම කාලයක් නියෝජනය කළ තවත් කාලයක් ශ්‍රී ලංකා කණ්ඩායම පුහුණු කළ චන්දික හතුරුසිංහ දැන් බංග්ලාදේශ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු විදිහට ඉන්නේ. හතුරු බංග්ලාදේශ කණ්ඩායමේ පුහුණුකරු විදිහට ඉද්දී තමයි ශ්‍රී ලංකා පුහුණුකරු විදිහට මෙහෙ එන්නේ. ඒ ආපු හතුරුට ශ්‍රී ලංකාව ඒ තරම් හොඳ තැනක් වෙන්නේ නැහැ. කාලයක් ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු හතුරු නැවත දැන් බංග්ලාදේශ කණ්ඩායමට එකතු වෙලා ලෝකුස්ලානේ වෙනුවෙන් බංග්ලාදේශ කණ්ඩායම සූදානම් කරමින් ඉන්නේ. මේ දවස්වල අයර්ලන්ත කණ්ඩායමක එක් දින තරගාවලියකට සෙල්ලම් කරන බංග්ලාදේශය එවිනුවෙන් උණු සූදානම මදි කියලා තමයි හතුරු කියන්නේ. මම හිතන්නේ නෑ අයර්ලන්ත කණ්ඩායමක තරගාවලියට අපි සූදානම් වුණා ඇති කියලා. මොකද අපිට මේ පරිසරයට හුරු වෙන්න කාලයක් තනතිලි වලට හැඩ ගැහෙන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. එහෙම වුණාම සෙල්ලම් කරන්න ලේසි නෑ. බංග්ලාදේශ කණ්ඩායමට වර්ෂාව නිසා පෙර පුහුණු වීම හරි හැටි කරගන්න බැරි වුන නිසා තමයි මේ විදියට හතුරු මැසිවිල් නගන්නේ. එක පුහුණු තරගයයි තිබුණේ, ඒ තරගයේ වැස්සට හේදිලා ගියා. මම ඉතින් කාටවත් එකට චෝදනා කරන්නේ නැහැ. මොකද මේ දේවල් වළක්වන්න බැරි දේවල්. කොහොම වුණත් ඒ විදියට ෂෙඩියුල් හදන එකට මම නම් එකඟ නැහැ. කොහොම වුණත් හතුරු කියන්නේ අයර්ලන්ත කණ්ඩායමට අයර්ලන්තයේදී ගහලා ලෝකුස්ලානයට නම් සූදානම් වෙන්න බෑ කියලා. මම හිතන්නේ අයර්ලන්ත කණ්ඩායමක අයර්ලන්තයේ සෙල්ලම් කරන එක ලෝකුස්ලානයට පෙරහුරුවක් නම් නෙවෙයි. මොකද ඉන්දියාවේ ලෝකුස්ලානය තියෙන නිසා මේ තනතිලිවල ලබන පුහුණුවෙන් ලෝකුස්ලානයට වාසියක් වෙන්නේ නැහැ. කොහොම වුණත් ඕනෑම ජාත්‍යන්තර කණ්ඩායමක් එක්ක ඕනෑම තත්ත්වයක් යටතේ සෙල්ලම් කරන එක අවාසියක් වෙන්නේ නැහැ. මේ විදිහට සූදානම් ගැන කියන බංග්ලාදේශ පුහුණුකරුවා තමන්ගේ කණ්ඩායමට තියෙන අතිරේක වාසි ගැන කියලා තිබුණේ මෙහෙම කතාවක්. අපිට ඉන්නවා හොඳ මට්ටමේ තුංගිරියව් ක්‍රීඩකයෝ දෙන්නෙක්. මේදි හසන් කියන්නේ ඕනෑම රටාවක ශතකයක් ගහන්න පුළුවන් ක්‍රීඩකයෙක්, ඒ වගේම හොඳ පන්දු යවන්නෙක්. අනෙක් කෙනා තමයි ෂකිබ් අල් හසන්. මේ දෙන්න නිසා අපිට පුළුවන් අතිරේක ප්‍රතිකරුවන් දෙන්නෙක් කණ්ඩායමේ සෙල්ලම් කරවන්න. ඒක මම හිතන්නේ අපිට ලැබෙන ලොකු වාසියක්. ඔය විදිහට තමයි හතුරු විදෙස් මාධ්‍යයක් එක්ක අදහස් දක්වලා තිබුණේ. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔබ subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දේ සපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.